කැනඩාවේ සංස්කෘතිය හරිම විශේෂයි. ඒකට හේතුව තමයි එහි විවිධත්වය. අපි බලමු කැනඩාවේ සංස්කෘතියේ විශේෂ දේවල් පහක් ගැන. අංක 1, බහුසංස්කෘතිකත්වය. කැනඩාව කියන්නේ විවිධ ජාතීන්ට අයත් මිනිස්සු එකට ජීවත් වෙන රටක්. ඒ නිසා විවිධ සංස්කෘතීන් වල මිශ්‍රණයක් කැනඩාව තුළින් දක්නට පුළුවන්. අංක 2, ආචාරශීලී බව. කැනේඩියානුවන් හරිම ආචාරශීලී. කරුණාකර සහ ස්තුතියි කියන වචන නිරන්තරයෙන් පාවිච්චි කරනවා. අන් අයගේ අදහස් වලටත් ඔවුන් ගරු කරනවා. අංක 3, ස්වභාව ධර්මයට ගරු කිරීම. කැනඩාවේ ලස්සන ස්වභාවික පරිසරයක් තියෙනවා. මිනිස්සු ඒකට හරිම ආදරෙයි. පරිසරය රැකගන්නත් ඔවුන් උනන්දු වෙනවා. අංක 4, සමාජ ප්‍රගතිය. කැනේඩියානුවන් සාමාන්‍යයෙන් සමාජයේ දියුණුව ගැන හිතනවා. ඔවුන් අදහස් වලටත් විවෘතයි. අංක 5, භාෂා දෙකක්. කැනඩාවේ ප්‍රධාන භාෂා දෙකක් තියෙනවා. ඒ තමයි ඉංග්‍රීසි සහ ප්‍රංශ භාෂාව. ගොඩක් අය මේ භාෂා දෙකම කතා කරන්න දන්නවා. අවසාන වශයෙන් කැනඩාවේ සංස්කෘතිය හරිම පොහොසත්. ඒකට හේතුව තමයි එහි විවිධත්වය සහ මිනිසුන්ගේ හොඳ ගතිගුණ.